සෑම පුද්ගලයෙකුම ජීවිතයේ එක් අවස්ථාවකදී හෝ අත්විඳින දෙයක් තමයි ඉක්කාව කියන්නේ. ඉතින් අද අපි ඔබට කියන්න යන්නේ ඉක්කාව ඇතිවෙන ආකාරය, ඉක්කාව ඇතිවෙන්න හේතු, ඉක්කාව නවත්ත ගන්න ආකාරය වගේම දිගුකාලීන ඉක්කාවේ භයානක බව පිළිබඳවයි. ඉක්කාව කියන්නේ ඕනෑම වයසකදී ඇතිවෙන්න පුළුවන් තත්ත්වයක්. මවගේ ගර්භාෂය තුල සිටින කලලයට පවා ඉක්කාව ඇතිවෙන්න පුළුවන්. සෑම ක්ෂීරපායි සතෙක්ටම ඉක්කාව ඇතිවෙනවා. වෛද්‍ය විද්‍යාත්මකව ඉක්කාව හඳුන්වන්නේ සිංගල්ටස් යන නමින්. විනාඩියකට ඉක්කාවන් 4 සිට 60 දක්වා වූ ප්‍රමාණයක් නිපදවීම සිදුවෙනවා. මුලින්ම අපි ඉක්කාව ඇතිවෙන ආකාරය ගැන කතා කරමු. ප්‍රාචීර මාංශපේශිවල සිදුවන පාලනය කළ නොහැකි පුනරාවර්තන හැකිලීම් වලට තමයි ඉක්කාව කියලා කියන්නේ. පෙනහළු වලට පහළින් ඇති මාංශපේශි වලට තමයි ප්‍රාචීරය කියලා කියන්නේ. පපුව සහ උදරය අතර මායිම සලකුණු කරන්නේ ප්‍රාචීර මාංශපේශි මගිනුයි. හුස්ම ගැනීම නියාමනය කිරීමට මහා ප්‍රාචීර පේශි උපකාරී වෙනවා. ප්‍රාචීරය හැකිලෙන විට පෙනහළු මගින් ඔක්සිජන් ලබා ගැනීම සිදු වෙනවා. ප්‍රාචීරය ලිහිල් වන විට පෙනහළු මගින් කාබන් ඩයොක්සයිඩ් මුදා හැරෙනවා. ප්‍රාචීරයේ සිදුවන මෙම රිද්මයානුකූල සංකෝචනය තමයි ඉක්කාවට හේතු වෙන්නේ. මහා ප්‍රාචීරයේ සිදුවන චලන නිසා සොරාලය සහ වාචික රැහැන් ඉක්මනින්ම වසා දැමීම සිදු වෙනවා. මෙහි ප්‍රතිඵලයක් ලෙස හදිසියෙම පෙනහළු වලට වාතය ගලා යාම සිදු වෙනවා. ශරීරයේ සිදුවන හුස්ම ගැනීම සහ ශබ්ද නිසා ඉක්කාවේ ශබ්දය නිර්මාණය වෙනවා. මොළයෙන් මහා ප්‍රාචීරය පහළට සංකෝචනය කිරීමට මහා ප්‍රාචීරයේ දෙසට සංඥාවක් යවන විට හදිසියෙම උගුරේ පිටුපසට වාතයේ විශාල ප්‍රමාණයක් ඇද ගැනීමේදී තමයි ඉක්කාව ඇති වෙන්නේ. මේ අනුව පීඩනයේ හදිසි වෙනස් වීම නිසා උගුරේ පටු ප්‍රදේශයක් తాවකාලිකව වසා දැමීම සිදු වෙනවා. මෙහිදී ඉක්කාවේ ශබ්දය නිර්මාණය වෙනවා. මේ අනුව පුද්ගලයෙකුගේ වාතය පරිභෝජනය කිරීම මොහොතකට අවහිර වූ විට තමයි ඉක්කාව ඇති වෙන්නේ. ඉක්කාව ඇති වෙන්නේ ඇයි? ඉක්කාව සාමාන්‍යයෙන් පවතින්නේ මිනිත්තු කිහිපයක් පමණයි. බොහෝ විට පැය 48කට වඩා අඩු කාලයකින් ඉක්කාව නැවතීම සිදු වෙනවා. කෙටි කාලීන ඉක්කාව සඳහා හේතු විය හැකි කරුණු කිහිපයක් තිබෙනවා. අධික ලෙස ආහාර අනුභව කිරීම, වැඩිපුර කුළුබඩු යෙදූ ආහාර අනුභව කිරීම, මත්පැන් පානය කිරීම, සිගරට් පානය කිරීම, සෝඩා වැනි කාබනීකృత බීම වර්ග පානය කිරීම, ඊතා උණුසුම් හෝ සිසිල් ආහාර අනුභව කිරීම, උෂ්ණත්වයේ සිදුවන හදිසි වෙනස් වීම, මානසික ආතතිය වගේ දේවල් තමයි ඉක්කාව ඇතිවීමට හේතු ලෙස සැලකන්නේ. ඉක්කාව වළක්වා ගන්නේ කෙසේද? ඉක්කාව ඇති වූ විටේ වළක්වා ගැනීම සඳහා සීතල වතුර වීදුරුවක් පානය කිරීම, කඩදාසි බෑගයකට හුස්ම ගැනීම, කැටිකල සීනිතේ හැන්දක් ආහාරයට ගැනීම, දිව මදක් ඇදීම, රසදිව හැන්දකින් එසවීම, දණහිස පපුව දෙසට ඔසවාගෙන ටික වේලාවක් සිටීම, විවේකීව සෙමෙන් හුස්ම කිහිපයක් ඉහළට ගැනීම, ලෙමන් ගෙඩියක් ආහාරයට ගැනීම, වියලි කොකෝවා කුඩු ආහාරයට ගැනීම, මීපැණිතේ හැන්දක් ආහාරයට ගැනීම, ඇඟිල්ලෙන් කනවසා හුස්ම අල්ලාගෙන සිටීම ආදිය සිදු කළ හැකියි. මීට අමතරව ඉක්කාව ඇති වූ පුද්ගලයාව බිය ගැන්වීමෙනුත් ඉක්කාව වළක්වා ගන්න පුළුවන්. කලාතුරකින් දීර්ඝ හෝ නිදන්ගත ඉක්කාවන් ඇති වෙන්න පුළුවන්. මෙය මාසයක් හෝ ඊට වඩා වැඩි කාලයක් පවතින්නත් පුළුවන්. මාස 2කට වඩා වැඩි කාලයක් පවතින ඉක්කාව අස්ථිර ඉක්කාව ලෙස හඳුන්වනවා. පැය 48කට වඩා වැඩි කාලයක් ඉක්කාව පවතිනවා නම් එය සංචාර ස්නායුව සහ ප්‍රේණික ස්නායුවේ දෝෂයක් විය හැකියි. ආඝාතය, පිළිකා, මෙනින්ජයිටිස්, මොළයේ තුවාල ආදිය දිගුකාලීන ඉක්කාවට හේතු විය හැකියි. විශේෂයෙන් පැය 48කට වඩා වැඩියෙන් ඉක්කාවක් ඇතිවෙනවා නම් අනිවාර්යයෙන්ම වෛද්‍යමය ප්‍රතිකාර ලබා ගත යුතුයි. මේ ඊට බරපතල විය හැකි වන අතර කාන්තාවන්ට වඩා පිරිමින් අතර තමයි බහුලවම මේ තත්ත්වය දකින්න ලැබෙන්නේ.